to my channel. ඉතින් gorgeous lady මගේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මගේ workouts කරලා මම ඇඳට ගියා පොඩක් ඇලවෙලා ඉන්න. ඒ ඇලවෙලා ඉන්න හම්බුන්නේ නැහැ මොකද මට වද දෙන සෙට් එකක් ඉන්නවා අක්කී අනිත් workouts කරලා පෙන්නුවා වගේ පිටේ මහත back fat එක අඩු කර back fat නේ ඔව් හරි back fat අඩු කරගන්න workouts කියලා දෙන්න කියලා. ඉතින් ඇඳට ගිහිල්ලා පොඩක් ඇලවෙලා ෆෝන් එක අතට ගත්තට පස්සේ ආයෙත් නැගිටලා ඔන්න ෆෝන් එක සෙට් කරගෙන ලෑස්ති වුණා ඔයගලන්ට වද දෙන සෙට් එකට. මගේ ආදරණීය උත්සාහය කැපවීම තියෙන කට්ටියට ඔන්න මේ workout එකත් ඔන්න ආදරෙන් කියලා දෙනවා. ඇත්තටම කියන්න ඕනේ මම back fat එකට වෙනම exercise කරේ නැහැ මොකද full body workout එකකින් ඒ හැමදේම balance වෙනවා. නමුත් fat workouts ගොඩාක් effective ඕගලන්ට හොඳ ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඒක නිසා මම ඉක්මනටම මොනවද කියලා workout පහයි තියෙන්නේ steps පහයි තියෙන්නේ අපි ඒ ටික කරමු. හැබැයි හැමදාම කරන්න හොර කරන්න එපා. එහෙනම් වීඩියෝ එකට යන්න. මතක් වෙච්ච ගමන් කරපු වීඩියෝ එකක් නිසා මගේ පෙනුම ගැන මුකුත් හිතන්න එපා. ඔයාලාට අවශ්‍ය වෙන්නේ ඔයගොල්ලන්ගේ ටාගට් එකට යන එක. ඒක නිසා මගේ පෙනුම ගැන හිතන්න නැතුව ටක් ගාලා මේ ටික ෆලෝ කරලා මේ වීඩියෝ එකට පහලින් කමෙන්ට්ස් දාන්න. ඔයගොල්ලෝ කොහොමද මේකේ ලබාගත්ත රිසල්ට්ස් කියලා ඔන්න ඉන්න දෙපසට කරන වීඩියෝස් බලලා රිසල්ට්ස් ලබාගත්තු අය ඉන්නවා. ඒක නිසා හැමෝටම කියනවා ඒක try කරන්න. ළමයි ඒක මාරයි. බලන්න ගොඩක් හොඳ රිසල්ට්ස් තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යයෙන්ම try කරන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. පළවෙනි ස්ටෙප් එක තමයි අත් දෙක මෙහෙම කෙලින් තියාගෙන හොඳට අදින්න තියෙන්නේ. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 30 කරන්න ඕනේ. ඊළඟ ස්ටෙප් එකට යන්න. 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 1 2 3 4 5 workout එක මෙහෙම අත් දෙක පිටිපස්සට තියාගන්න. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 ඊළඟ ස්ටෙප් එක ඒකත් අත් දෙක මෙහෙම තියාගෙන සිරස්ස තියාගෙන 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 28 29 30 30ක් ඒ විදිහට කරන්න.
ඊළඟ ස්ටෙප් එක විදියට 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 8 9 10 1 2 3 4 5 6 7 8 9 10 හරිම සිම්පල්. මේවා කරලා බලන්න. මේ අත්වල මස් පිඩු වලට උනත් හොඳට දැනෙනවා. එතකොට අත්වල මහතත් ගොඩක් දුරට මේකෙන් අඩු කරගන්න පුළුවන්. හැබැයි ඉතින් මගදී නවත්තන්න එපා. දිගටම කරගෙන යන්න ඕනේ. වර්ක්අවුට් කියන දේ නිරෝගීව ඉන්න අපිට ගොඩක් උදව් වෙන හින්දා ඔයගොල්ලන්ගේ නිරෝගීකම ගැනත් හිතන්න. අපි හැමදාම එකම වයසේ ඉන්නේ නැහැ. අපි හැමෝම වයසට යනවා. හැබැයි අපිට අපේ ඇඟේ ශක්තිය තියෙන තාක්කල් අපිට ව්‍යායාම කරලා අපේ වයසට යන එක නවත්ත ගන්න නෙවෙයි. නමුත් වයසට ගියාම ඇතිවෙන ලෙඩ රෝග වලින් ගොඩාක් දුරට වැළකීලා ඉන්න අපේ ශරීරය නිරෝගීව ෆිට් බොඩි එකක් විදිහට තියාගන්න අපිට උදව් වෙන නිසා කෑම පාලනය, තෙල් පිටි සීනි නවත්තලා ආස දෙයක් සතියට සැරයක් කෑවට කමක් නැහැ. මොකද මමත් එහෙම තමයි. නැත්නම් ඉතින් අපිට ඒ දේවල් වර්ක්අවුට්ස් නිසා, කෙට්ටු වීම නිසා ආස දේවල් නැති කරගන්නත් බැහැනේ. ඒක නිසා සතියට සැරයක් ඔයගලන්ට පුළුවන් ආස දෙයක් කන්න බොන්න. ඊළඟ දවසේදලා ආයෙත් වර්ක්අවුට්ස් කරන්න පටන් ගන්න. ඉතින් මේක පිටේ මහත අඩු කරගන්න ගොඩාක් උදව් වෙනවා. කරලා බලලා පහලින් අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඔයගලන්ගේ රිසල්ට්ස් කොහොමද කියලා ඔන්න එනම් වල දුන්න මගේ ආදරණීය සෙට් එකට ඔන්න මේ වීඩියෝ එක අරගෙන ආවා. ඉතින් තවත් ලස්සන වීඩියෝ එකකින් එන්න. කරදරකාර සෙට් එක කිව්වට මුකුත් හිතන්න එපා. මම ඔයගලන්ට ගොඩාක් ආදරේ. මොකද හරිම කැපවීම උත්සාහයෙන් මේ දේවල් කරන අය ඉන්නවා. ඒගොල්ලන්ට මම ගොඩාක් ආදරේ. මොකද මම දන්නවා මේක මාරම ගේම් එකක්. අතාරින්න එපා. දිගටම කරගෙන යන්න. මම ඔයගොල්ලොත් එක්ක හැමදාම ඉන්නවා. තවත් වීඩියෝ එකක් අරගෙන එනකන් අතට ගිහින් එන්න. බයි.